මේ තමයි ගම්පොළ සාලියාවල පාර. ගෙවල් වල කුණු දාලා මඩ වෙලා ඇත්තටම මේ පාරවල් වල යන්න බෑ. අදට ගම් වතුර ගලලා දවස් 10ක් විතර එනවා. තාම තත්ත්වෙ මේකයි. මේ මිනිස්සුන්ට ගෙවල් හරියට පිරිසිදු කරගන්න බෑ. නගර සභාවෙන් මම නම් හිතන්නේ නෑ එච්චර ලොකු සපෝට් එකක් එනවා කියලා. ගොඩාක් පෞද්ගලික බැකෝ රථ එහෙම යොදලා තමයි මේවා දැනටමත් පොඩ පොඩ හරි අදින්නේ. මේ පැත්තේ මිනිස්සු බින්දුවටත් වඩා යටට වැටිලා තියෙන්නේ. ඇත්තටම මේ මිනිස්සුන්ට නැගිටින්න ගොඩාක් ඔයාලගේ උදව් ඕන. ලංකාවෙන් බැරි නම් මේක මේ වීඩියෝ එක වෛරල් කරන්න කොහොම හරි මේක ඒ කියන්නේ විදෙස් ආධාර වලින් හරි මේ ඒරියා එක ගොඩ ගන්න ඕන. පවුල් මෙතන 360කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. හැම ගෙදරම සම්පූර්ණයෙන්ම යට වුණා. මේ මිනිස්සු ආයේ ගෙවල් වලට එන්න ඕන. ඒකට අපේ ලංකාවේ මිනිස්සු පුළුවන් විදියට මේ පැත්තට ඇවිල්ලා බලලම උදව් කරන්න. මේක තමයි ගම්පොළ සාලියාවල සිටුේෂන් එක අද දවස වෙනකොට.